ආයුබෝවන් සුබ දවසක් කියලා සාදරයෙන් පිළිගන්නවා සපකෝල ඇකඩමි YouTube channel එක හා සම්බන්ධ වූ යාළුවෝ සියලුම දෙනාම. ඉතින් අද මම ඔයාලට කියලා දෙනවා කොහොමද පරිගණකයක් හෝ ජංගම දුරකථනයක් දුරස්ත පාලනය කරන්නේ කියලා. එතනදී මම පාවිච්චි කරනවා anydesk කියන software එක. මුලින් අපි software එක download කරගමු. මම Chrome browser එක open කරලා anydesk software එක download කරන්න තමයි මේ සූදානම් වන්නේ. මේක අතර පොඩි exe file එකක් මම download කළා. double click කරලා අපිට anydesk එක open කරගන්න පුළුවන්. this download වුණායින් පස්සේ මෙන්න මේ වගේ window එකක් තමයි ඔයගොල්ලන්ට දැක බලා ගන්න පුළුවන් වන්නේ. ඉතින් මෙතන තියෙනවා anydesk ID එක. මේ ID එක තමයි අපි remote computer එකට log වෙනවා නම් පාවිච්චි කරන්නේ. ඉතින් අපි වෙන කාගේ හරි PC එකේ ඉඳන් අපේ computer log වෙනවා නම් අපි මේ මගේ ID එක මම මේ PC එකට ලබා දෙන්න වෙනවා. ඒ වගේම අපිට පුළුවන් මේ anydesk එක සඳහා password එකක් set කරගන්න මෙතන click කරලා anydesk log වෙනකොට අපි password එකක් request කරනවා අපේ security purpose සඳහා අපිට මේක set කරලා තියන්න පුළුවන්. ඔයාලට දකුණු අත පැත්ත කෙළවරේ මේ පුංචි ඉරි තුනක් තියෙනවා. මේ ඉරි තුන click කරලා අපිට මේ anydesk එකේ settings වලට යන්න පුළුවන්. එතනට ගිහිල්ලා අපිට අවශ්‍ය පරිදි අපිට ඕනනම් logo එක change කරනවා නම් අපිට logo එක change කරන්න පුළුවන්. අපිට username එකක් දෙනවා නම් ඒක අපිට දෙන්න පුළුවන්. password එකක් දානවා password දෙන්න පුළුවන්. මේ වගේ විවිධාකාරී වූ settings අපිට මේ settings වලට ගිහිල්ලා අපිට කරගන්න පුළුවන්. ඔයාලා settings වලට ගිහිල්ලා බලන්න මොනවද තියෙන්නේ කියලා. හරි මම එහෙනම් දැන් anydesk එක හරහා remote computer එකට log වෙන්න තමයි හදන්නේ. මුලින්ම කියන්න ඕන මම මේ anydesk එක install කරලා තියෙන virtual machine එක. ඒ කියන්නේ මගේ PC එකේම උඩම තමයි VMware workstation software එක පාවිච්චි කරලා Windows 7 දාගෙන ඒක උඩ තමයි මම මේ anydesk එක open කරලා තියෙන්නේ. මම මේ anydesk එක පාවිච්චි කරලා මම මගේම machine එකට මම anydesk එකක් අරන් ඔයාලට පෙන්නන්නම්. මුලින්ම මට මේකට අවශ්‍ය වෙනවා මගේ machine එකේ anydesk ID එක. පාට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා 6194234447 කියන මේ ID එක මට පාවිච්චි කළා මට පුළුවන් මගේ machine එකට anydesk කරා සම්බන්ධ වෙන්න. ඉතින් මම මේ ID එක මගේ virtual machine එකේ remote desk කියන තැන මම මේක type කරනවා. මතක තියාගන්න ඔයාලා මේ දේ try කරන විට ඔයාලගේ remote computer එකේ ID එක තමයි මෙතන type කරන්නේ. ඉතින් මෙන්න මේ විදිහට මම මගේ remote computer log වෙනවා. එතකොට මෙන්න මේ වගේ accept කරන්න කියලා window එක pop up වෙනවා. accept කරන් පස්සේ මට මගේ remote computer බලා ගන්න පුළුවන්. මෙතනදි මම මගේම කම්පියුටරේට ලොග් වුණු නිසා මට එක මත එක ස්ක්‍රීන් ගොඩාක් තමයි දැක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ විදිහට ඉන්න වෙන්නේ නැහැ. ඔයාලට හරියට ස්ක්‍රීන් එක දැක ගන්න පුළුවන්. ඒ වගේම කන්ට්‍රෝල් කරලා බලන්න පුළුවන්. ඉතින් මම පෙන්නන්නම් මේ anydesk software එක කොහොමද මොබයිල් දුරකථනයකට ඉන්ස්ටෝල් කරගන්න කියලා. මට මේ වගේ Play Store එකට ගිහිල්ලා මට පුළුවන් anydesk software එක type කරලා download කරගන්න. install කරගත්
ඉතින් ඉන්ස්ටෝල් කරගත්ත index software එක ඩබල් ක්ලික් කරලා මම software එක open කරගන්නවා. එතකොට මේ වගේ පොඩි tutorial ටිකක් උත්සාහට දැක බලා ගන්න පුළුවන්. ඉතින් අපි කලින් desktop එකට index software install කරා වගේම මෙතනත් පුළුවන් අපිට index ID එකක් දැක බලා ගන්න. මේ ID එක තමයි මම වෙනත් machine එකක හරි mobile device එකක හරි ඉඳන් මගේ phone එක log වෙන නම් මේ ID එක තමයි පාවිච්චි කරන්නේ. දැන් බලමු කොහොමද මේ app එක use කරන්න කියලා. ඉතින් කලින් වගේම තමයි remote computer ID එක මම මෙතන remote address කියන තැන type කරන්න ඕන. මම ඉතින් මෙතෙන්දී මගේ කලින් සාදාගත් remote PC එකේ ID එකම type කරනවා. type කරලා connect කරනවා. connect කරන් පස්සේ ආඩ දැකලා ගන්න පුළුවන් PC එකේ request message එකක් ලැබෙනවා accept කරන්න කියලා. ඉතින් මම accept කරන් පස්සේ මගේ mobile එකේ computer තිරේ display වෙන්න පටන් ගන්නවා. හරි මම දැන් phone mobile device එකේ ඉඳන් මගේ computer පාලනය කරන්න ගන්න. මට දැක බලා ගන්න පුළුවන් මම Google Chrome browser එක open කරා. එතකොට computer Google Chrome browser එක open වුණා. වගේ මම start button එක click කරන්න. බලන්න PC එකේ start menu එක open වුණා. ඉතින් මේ වගේ ඔයාලට පුළුවන් ඔයාගේ remote පරිගණකයේ හෝ mobile දුරකථනය remotely මේ index software කරා පාලනය කරන්න. ඉතින් යාළුවනේ ඔයාලත් එහෙනම් try කරලා බලන්න. මේක මගේ පළවෙනි YouTube වීඩියෝ එක. හුඟක් අඩුපාඩු ඇති. එම අඩුපාඩු සකසාගෙන අලුත් වීඩියෝ රසක් ඉදිරිපත් කරන්න මම සූදානම්ින් ඉන්නවා. ඔයාලගේ අදහස් ආයෝජනත් ඉදිරිපත් කරන්න, කමෙන්ට් කරන්න, මගේ අලුත් වීඩියෝ ගැන දැනගන්න, වීඩියෝ එකේ පරිදි like කරන්න, ඒ වගේම subscribe කරන්න. හමු ඊළඟ වීඩියෝ එකේ.